එක තියෙන්නේ මේම ඕපන් වෙනවා WhatsApp එකේ ඉතින් කොල්ඩියටම මෙතන ඉතින් උඩම බලාගත්තොත් add account බටන් එක තියෙනවා ඉන්නවා පෙන්නන්න අන්න වෙරිතිය ටච් වුණා ඉන්න මෙන්න add account බටන් එක DNE mode එක light dark mode එක search bar එක තමයි ඒටි තමයි ඉතින් තියෙන්නේ ඔගොල්ලොන්ට මං හොඳම ටික මුලින්ම කියලින්නම් ඒක ඉතින් ලේසිනේ මේ මෙතන තියෙන අයිකන් එක මේ ප්ලස් මාර්ක් එක අයින් කරලා මේ මෙතන පොඩ්ඩෙන්න ඕගොල්ලෝ දන්නේ නැතුව ඒක තාම ඉතින් ගහන්නේ ටික දෙනයි ඒක ගාල් තියෙන ඉතින් මේ පාර ඒක දකුණු පැත්තට ටච් කරාම මෙන්න ආවා ඉතින් වැඩි ගැලි සෙට් එකම ආවා මේ හෝම් ඉෆෙක්ට් එක කියන එක ටච් කරාම ඉතින් මෙහෙම හෝම් ෆ්ලවර් ඇනිමේෂන් තියෙනවා වීඩ් ඇනිමේෂන් තියෙනවා ස්නෝ ඇනිමේෂන් තියෙනවා හර්ට් ඇනිමේෂන් තියෙනවා වට ඉතින් වැඩ කැලි ගොඩක් තියෙන්නේ ආයේ මම ඒක ඔෆ් කරගෙන ඊට පස්සේ හෝම් ඉෆෙක්ට් ආයෙ ටච් කරාම බෑක් කරනවා ඇන්ටිවයිරස් බටන්ස් තියෙනවා WhatsApp privacy WhatsApp themes archivate chats status message new broadcast list TV ඉෆෙක්ට් එක මාස් වෙන්න අර අලුතින් අපු ඉෆෙක්ට් එක කියන ඕගොල්ලෝ දන්නවා ඉතින් මාස් වෙන්න storage and data home effect snow effect එකක් තියෙනවා ඉතින් ඔය effect එක දාලා පෙන්නන්න chat එකකට තියෙනවා conversation එකකට තියෙනවා ඊට පස්සේ restart menu කියන එක දෙන්න ඊට පස්සේ ඉතින් මේ පැත්තට ටච් කරාම මේක යනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි snow effect එකේ ඉන්නේ ඊට පස්සේ මේ කතියට ටච් කරාම මේක ආයේ පහළට යනවා ඊට මෙතන සයිඩ් view bar එකක් ඇඩ් කරලා තියෙන්නේ starter message කැරම් ගේම් එකක් ඇඩ් කරලා තියෙන්නේ broadcast message archive chat starter message ආයෙ දාලා තියෙන්නේ ඉතින් themes WhatsApp privacy no effect ඒක මම ඔෆ් කරගන්නවා ඊට පස්සේ text repeater text repeater කතා කරමු ඇඩ් කරලා තිබ්බා ඉතින් ඇඩ් කරා එටටයි අපි මොක්කරි ගහගමු ඔගොල්ලෝ දන්නේ බානුක රාජපක්ෂ ක්‍රිකට් එකෙන් රිටවර් වුණා අවුරුද්දම 30යි ඉතින් ඔගොල්ලෝ කියන මොකක්ද හිතන්නේ කියලා කමෙන්ට් කරන්න වාසි මැච් බලන ඔගොල්ලෝ එක්ක ඊට පස්සේ තියෙන නම්බර් ලින්ක් එක නම්බරේ ටයිප් කරගන්න තියෙන්නේ මගේ නම්බරේ ටයිප් කරගන්න හරි මේ ගේට් නම්බරින් එක කියන ටච් කරාම ඒක කොපි වෙනවා ඊට පස්සේ chat list ඉෆෙක්ට් එක මම ෆේඩ් දාගන්නවා list ඒක හෝම් එකත් මම ෆේඩ් දාගන්නවා ඊට පස්සේ මේක රීස්ටාර්ට් කරනවා ඉතින් රීස්ටාර්ට් කරලා WhatsApp එක බලමු මෙන්න WhatsApp quality යන්නේද කියලා තමයි හම්බෙන්නේ හැබැයි මේකේ දැන් අපි privacy ගැන කතා කරමු අනිත් ඔක්කොම කතා කරන්නේ හැබැයි මුලින්ම ගන්න තියෙනවා in-group නම් මේක ඇඩ් කළා නෑ හැබැයි paid method තියෙනවා මේකෙන් payment method එක ඔයගොල්ලෝ දන්නවා ඉතින් කියන්නේ WhatsApp crash ම තමයි ආයේ වෙන මොකුත් කියන්න දෙයක් නෑ WhatsApp crash මෙතන show add account එක තියෙනවා translate එක තියෙනවා ඒක on කරගන්න off වෙලා එන්නේ මුලින්ම ඊට පස්සේ එච්චරයි privacy and security conversation එකේ ගියාම antivirus button එක තියෙනවා contact virus image virus media shares even status caption එක media shares එක open කරගන්න නැත්නම් status වල අර යට තියෙන වෙන්නේ web view link mention location feed mode chat zero එක අන්න ඒක අනිවාර්යෙන් ඔෆ් කරලා තියාගන්න නැත්නම් ඒක message එකක් අපේන්නේ document virus botbug 2 ඒ ඔක්කොම ඔෆ් කරලා තියාගන්න ඉතින් Instagram ගාන යාවට ඉතර on කරගෙන ඊට පස්සේ voice duration on මේකේ voice duration එක වැඩි වෙනවා මේකෙන් අඩු වෙනවා voice duration text speed iOS boom text wake at මේක තමයි ඉතින් antivirus extra option මේක ඇඩ් කරලා තියෙන්නේ මේකේ ඇඩ් කරලා තියෙන්නේ අර audio to voice අන්න ඒක ඇඩ් කරලා තියෙන්නේ මෙතන තියෙන WhatsApp එකේ home effect එක වෙනස් කරගන්න iOS style මොකද්ද මම WhatsApp UI එකමයි
මෙතන enable Instagram like කියන status පෙන්නන එක set my name කියන එක ඉතින් set my name කිව්වම ඔයගොල්ලෝ නම තමයි දෙන්නේ ඒගොල්ලෝ දන්නවා ඊවසෝම් එක යුනිවර්සල් එක මේක තියෙනවා ඉතින් අර මේ මෙතනින් තමයි අර ඔයගොල්ලෝ ඉස්සරහට මම ෆොටෝ එක ඇඩ් කරලා තියෙන අන්න ඒ වගේ එක ඇඩ් කරගන්න මෙතනින් තමයි settings තියෙනවා මෙතන settings WhatsApp themes WhatsApp widgets WhatsApp updates about extra widgets එහෙනම් මොකුත් එක් කළා නෑ හරි දැන් අපි ඔක්කොම කතා කරා chat එක ගැන පොඩ්ඩක් කතා කරමු වීඩියෝ කරන් ගොඩක් දික් කියලා තියෙන විනාඩි 5ක් ගිහින් මෙතන තියෙනවා black velvet style set එක long stylish තිබ්බා මේක මෙතන තියෙනවා පාළු සුසුම් කියන රිදුම් කියන එක ටච් කරාම ඒක කොපි වෙනවා මම කොපි කරගෙන chat එකට ගිහින් මේව paste කරනවා ඉතින් quality එකක් නේද කියලා තමයි අහන්න තින්නේ ගොඩක් තියෙනවා මෙතන ඊපස්සේ මෙතන ඊරෝ බූම් ටෙස්ට් එක like heart මේක ෆැබ් එකේ කලර් එක තමයි වෙනස් වෙන්නේ මම බෑක් වුණා ඉතින් මේකෙන් තමයි බූම් සෙටින් එක හදන්නේ හොඳේ මම මෙතන මගේ වත්ටි channel එක මේ 5 පාරක් යනවා මෙතන 10 පාරක් පුළුවන් එහෙම තමයි කොල්ලෝ ඉතින් මම 6 පාරක් දාගන්නවා ඊවස්සේ දාගන්න තියෙන්නේ තව මේ ඉංග්‍රීසිම කාලා හයි කියන්න තැමිල් වලට දාගම වණක්කම් කියලා වුණා ඔයගොල්ලෝ තැමිල් දන්නේ හින්දා මම ඒකට දාගත්තා හරි ඉතින් chat එකේ voice change එක ඇඩ් කරලා තියෙන්නේ voice change එකේදී ඔක්කොම තියෙන voice change ඒකට දාගත්තා ඊට පස්සේ මෙතන more option ඒ ඔක්කොම තියෙනවා බලන්න දෙන්න ඔයගොල්ලෝ lock connection තියෙනවා ඒ ඔක්කොම ඇඩ් කරා මේ පාරනේ ඉතින් ඇඩ් කරලා තියෙන්නේ ඔක්කොම quality මේ ඉස්සරහට දාලා තියෙන ෆොටෝ එක ගන්න ඔයගොල්ලෝ බලන්න දෙන්න ඒක වෙනස් කරගන්න පුළුවන් මෙතන height chat එක තියෙනවා බලන්න දෙන්න height chat එක තියෙනවා ඒකින්ද වැඩ කරන ඔක්කොම chat list view එක පෙන්වන්න ඕනේ මේ 3000 ගාන message එන්න තියෙන group එකේ මෙන්න chat list view එක quality එකම වැඩ කරනවා මේ දෙකනේ ඉතින් පට දැම්මක් තමයි හරි ඉතින් මෙන්න voice change එක voice එක කොහොමද ඔයගොල්ලෝ දන්නේ ඉතින් කරන්න බෑ කියලා මේක කරද්දී මේක තියෙන audio එක voice note එකක් විදියට එහෙම යවන්න ඉස්සෙත් තියෙනවා ඉතින් මම audio එකක් විදියට යවනවා ඉතින් දැක්කනේ audio එකක් විදියට තමයි ගියේ දැක්කනේ quality නේද කිය voice note එකේ පට quality පටම quality WhatsApp එකේ ඉතින් ඔයගොල්ලෝ තරම් බලන්න ඔයගොල්ලන්ට ඕන දෙයක් තියෙනවා auto reply set එකේ තියෙන මෙතන mass message send කියන එක මෙතන තියෙනවා ළඟට ඉතින් සුපිරිම WhatsApp ටිකකුයි මේ voice change එකේ review එක ඕනනම් පොඩ්ඩක් කියන්න voice change එකේ review එකකුත් දාලා දෙන්න ඔයගොල්ලන්ට voice change එකට අපේ voice change තියෙන screen record එකක් හොඳේ බලන්න දෙන්න ඉතින්